සාමාන්‍යයෙන් ඩොලර් 4000ක් 5000කට වගේ මේක විකිණලා තියෙනවා. එකක් මේ කලාව ලංකාවට අලුත් දෙයක්. ගොඩක් අය දන්නේ නැහැ. සහ කලාකාරයෙක් විදිහට අපේ නම මෙතනින් එහාට අරන් යන්න මේක මේ විදිහට නිර්මාණ කරලා කවදාවත් ඒක ලෝකේ දකින්නේ නැහැ. සමහරව ඇත්තටම අහනවා ඇයි මේ නිර්මාණ මෙච්චර ගණන් එහෙම කියලා අහනවා. නමුත් ඒක ඒ නිර්මාණ ශිල්පියා කොච්චර මේකට මහන්සියක් වෙනවද කියලා දන්නවනම් ඒ ප්‍රශ්නෙට එතන උත්තරේ තියෙනවා අතරම. ඒකට මේ දවස් 3ක් ගිහිල්ලා අවසාන අධීරයේදී මේකට යම් හානියක් වුණොත් මේක කැඩුණොත් ආයෙ මට නිර්මාණය මේක ආයෙ මුල ඉඳලා කරන්න ඕනේ. මට ඒක මම හරි කැමති ලාංකිකයෙක් විදිහට ලංකාවෙත් මෙහෙම දෙයක් කරන්න පුළුවන් අය ඉන්නවා කියන එක පිටට යනවනම් ලොකු ගෞරවයක්. ඇත්තටම ඒක පෞද්ගලිකව යම් ප්‍රමාණයකින් මට දැන් හම්බ වෙනවා. මොකද මම මගේ නිර්මාණ මේ වෙනකොට මගේ සමාජ මාධ්‍ය දාලා වලින් යම් ප්‍රමාණයට මම නිකුත් කරනවා. එතකොට ඕගොල්ලෝ ආසයි කියන පොඩ්ඩක් මේ කොහොමද දයානන්ද මහත්මයා මේ වගේ නිර්මාණ කරන්නේ කියන එක බලන්න අපේ කට්ටිය ගොඩක් කරලා දැකලා නැහැනේ මෙහෙම නිර්මාණ කොහොමද කරන්නේ කියන එක. ඉතින් අපි කැමති ඔබතුමාට පුළුවන් ද පොඩ්ඩක් පෙන්වන්න අපිට මේ නිර්මාණයක් කරන්නේ කොහොමද කියන එක. ඔව්. අපි කරලා පෙන්නන්න. ආයිබෝවන් සුබ දවසක් ආදරයෙන් පිළිගන්නවා වෙනදා වගේම අද වැඩසටහනට ඔයගොල්ලෝ සාදරයෙන්. ඉතින් ඔන්න ඔයගොල්ලොන් අද ගෙනියන්න බලාපොරොත්තු වෙන හැදේ ප්‍රදේශයට අපේ ශ්‍රී ලංකාවේ නාමය ලෝකයටම ගෙනියන්න බලාපොරොත්තු වෙන ඉන්න දක්ෂ නිර්මාණ ශිල්පියෙක් ගැන තමයි අද කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ. ඉතින් අපි ඔහු ගැන ගොඩාක් විස්තර මෙතෙන්ද කතා කරනවා වඩා හොඳයි අපි එතුම මේ ස්ථානයටම ගිහිල්ලා මම නිවසටම ගිහිල්ලා එතුමා මේ නිර්මාණය කරන්නේ කොහොමද? මේ නිර්මාණ මොනවද කියන එක එතෙන්ද ගිහිල්ලා අපි බලමු. ඉතින් අපි යමු වීඩියෝ එකට. ඉතින් අර අපි කලින් කිව්වා වගේම දැන් ඇවිල්ලා ඉන්නවා අපි දයානන්ද මහත්මයාගේ නිවසට. ඉතින් අපි මෙතන ඉඳලා එතුමා තමයි මේ විස්තරේ ඉදිරියට ගෙනියන්නේ. මේ අපේ කතා නායකයා එතුමා. ඉතින් ආයිබෝවන් කියලා කියනවා දයානන්ද මහත්මයා. කොහොමද ඔබතුමා මේකට ඉස්සරම සම්බන්ධ වෙන්නේ මේ වැඩසටහන මේ වැඩේට? ඔව් ඇත්තටම මම දැන් මේ පටන් ගන්න දැන් වසරක පමණ කාලයක් වෙනවා. පාසලන් කාලේ ඉඳලා මම කලාව හැදෑරුවා. ඉතින් පස්සේ වරින් වර නොඑක් බාධා මත කලාවෙන් ඈත් වෙන්න සිද්ධ වුණා. පහුගිය කාලේ කොරෝනා අසංගත හේතුවෙන් ගෙවල් වලට අපි කොටු වෙලා ඉන්නකොට මට හිතුණා මොන හරි දෙයක් කරන්න ඕනේ ආයේ කියලා. ඉතින් මම පොඩ්ඩක් සොයා බැලීමක් කරා මොනවද කරන්න පුළුවන් කියලා. එතකොට මම මේ කලාව ගැන වැඩිදුර හදාරන්න පටන් ගත්ත අන්තර්ජාලයෙන්. මේ සුද්‍ර කලාව මයික්‍රෝ ආර්ට්. ඊට පස්සේ එදා ඉඳලා තමයි මම මේ විදිහට කරන්නේ. දැන් වසරක පමණ කාලයක් මම පූර්ණ කාලීනව මේව නිර්මාණය කරනවා. ඔයගොල්ලන්ට පේනවා දැන් මේ මගේ අතේ තියෙනවා පැන්සල් කීපයක්ම. ඉතින් මේ සාමාන්‍යයෙන් මේ පැන්සලෙත් මේ ලීයේ නෙමෙයි මේ කැටයම කරන්නේ. ගොඩක් වෙලාවට තේරෙන්න පුළුවන් ඔයගොල්ලෝ හිතන්න පුළුවනි කැටයම මේ ලීය කරනවා කියන්නේ. මේ ලීයේත් නෙමෙයි මේකේ ප්‍රධානම දේ තියෙන්නේ වටිනාකම කියන්නේ මේකේ තියෙන මේ මිනිරන් කූරේ තමයි මේ කැටයම මේ නැත්නම් මේ නිර්මාණය කරන්නේ. අපි පොඩ්ඩක් එතුමෙන් අහලා බලමු මේ කොහොමද මේ වැඩේ කරන්නේ කියලා. පැන්සල් කිව්වොත් එහෙම වෙළඳපොලේ නොයෙකුත් පැන්සල් වර්ග තියෙනවා. සාමාන්‍යයෙන් අපි එදිනදා භාවිතා කරන මේ වගේ පැන්සලක්. මේකට කියන්නේ මේ HB පැන්සලක්. මේක මේ පැන්සලේ ඉඳලා මෙතන ප්‍රධාන වශයෙන් පැන්සල් වර්ග 5ක් තියෙනවා. ඒතර මේ වගේ මේ මින්රන් කූරේ වට ප්‍රමාණය අනුව මේ පැන්සල් වර්ගීකරණය කරන්න පුළුවන්. ඒතර මේ පැන්සල අපි එදිනදා පාවිච්චි කරන මිලිමීටර් 2 විස්කම්බය. ඩයමීටර් 2 mm කියලා මේකට කියනවා. ඊට පස්සේ ඊට වඩා කුඩා ප්‍රමාණයේ පැන්සලක් තියෙනවා මේකට කියන්නේ මෙකැනිකල් පෙන්සිල්. මේක මිලිමීටර් 0.5යි. ඒ කියන්නේ මිලිමීටර් භාගය. මේක ඇත්තටම ඉතාමත් සියුම්. කෙස් ගස් කීපයක විස්කම්බයක් තියෙන මේකේ. ඊට පස්සේ අනික් පැන්සල් වර්ග මේ පැන්සල මේකේ කූරේ විස්කම්බය මිලිමීටර් 3ක් විතර වෙනවා. තවත් මේ වගේ පැන්සලක් තියෙනවා. මේක චිත්‍ර කරන කට්ටියම ගොඩක් මේ පැන්සල දන්නවා වීනස් පැන්සල. මේක මිලිමීටර් 4ක් තියෙනවා මේකේ විස්කම්බය. ඊට පස්සේ මේ පැන්සල අතන මේක නම් අවසනාවට ලංකාවේ වෙළඳපොලේ මේක හොයාගන්න නැහැ. ඒ ඉතාමත් දුර්ලභයි. මේක විස්කම්බය මිලිමීටර් 5ක් තියෙනවා. ඒ කියන්නේ සෙන්ටිමීටර් භාගයක්. එතකොට තව පැන්සලක් තියෙනවා මේකට කියන්නේ කාපෙන්ටර් පෙන්සිල්. මේකත් ලංකාවේ වෙළඳපොලේ හොයාගන්න බෑ. ඉතාමත් දුර්ලභයි. මේකත් මම පිටරටින් ගෙන්න ගත්තේ. මේක මේ ඔයගොල්ලෝ සාමාන්‍යයෙන් දකින්න මේ රවුම් හැඩේනේ තියෙන්නේ මේ පැන්සල් වල මින්රන් කූර. මේකේ තියෙන්නේ ත්‍රිජුකෝණාශ්‍රකාර හැඩයක්. එතකොට ඒකේ විස්කම්බය මිලිමීටර් 5ක්. මේ තමයි පැන්සල් වර්ග
ටික මම පාවිච්චි කරන. එතකොට මේ පැන්සල් වර්ග මේ ඕනෑම පැන්සලක නිර්මාණ කරන්න පුළුවන්. ඒක අර කරන නිර්මාණයේ ප්‍රමාණය, ඒකේ අඩංගු දත්ත ප්‍රමාණය ඒවා අනුව පැන්සලේ තුඩ වෙනස් කරනවා. එතකොට එකම නිර්මාණය මම උදාහරණයකට මම කරලා තියෙනවා මේක මිලිමීටර් 0.5 මිලිමීටර් භාගේ. මේකේ මම හදලා තියෙනවා අයිපල් කුළුණක්. ඒක ඇත්තටම පියවි හැටනම් කොහොමදත් ඒක බලා ගන්න බෑ. මේ වගේ මයික්‍රොස්කෝප් එකක් ආධාරයෙන් තමයි ඒක බලනවා නම් බලන්න වෙන්නේ. කියන්නේ සාමාන්‍යයෙන් 10 ගුණයක් 20 ගුණයක් 30 ගුණයක් විතර විශාලණයකට බැලුවොත් තමයි ඒක පේන්නේ. ඒකට ඒකේ සියලු දේ තියෙනවා. ඒ කියන්නේ කුළුණක් විදිහට අඳුර ගන්න පුළුවන් විදිහට ඒක නිර්මාණය කරලා තියෙනවා. එතකොට ඒ අයිපල් කුළුණම මෙන්න මේ වගේ මිලිමීටර් 2 පැන්සලක් මත නිර්මාණය කරලා තියෙනවා. ඒකේ අරට වඩා දත්ත ඇතුළත් කරලා තියෙනවා. ඒ කුළුණු වල තියෙන හතරස් හැටේට කැටයන් වගේ තියෙනවා. ඒවා පවා ඒකේ හොඳට නිර්මාණය කරලා තියෙනවා. ඊට පස්සේ මේ වගේ මිලිමීටර් 5 මේ පැන්සලෙත් අයිපල් කුළුණ නිර්මාණය කරලා තිනවා. ඒක වඩාත්ම සාර්ථකයි. හොඳට පේනවා. ඒක නම් ඇත්තටම අපිට PV එකෙන් උනත් බලාගෙන කරන්න පුළුවන්. හැබැයි වටිනාකම තියෙන්නේ ඇත්තටම මේ වගේ සාමාන්‍ය භාවිත කරන මිලිමීටර් 2 වගේ මේ වගේ පැන්සලේ කරපුවාම වටිනාකම. මොකද මේක ඉතාමත් අපහසුයි කරන්න. ඔන්නේ මේ පැන්සල් කීපයක්ම ඔයගොල්ලන්ට මේ පැන්සල් වර්ග මොනවද ගන්න කියන එක මෙතුමා පැහැදිලි කරා. ඉතින් ඒ වගේම තමයි මෙතුමා කරපු නිර්මාණ ගැනත් අපි පොඩ්ඩක් දැනගන්න බලමු. ඉස්සරහට ගිහිල්ලා මෙතුමා මොනවද මේ කරලා තියෙන නිර්මාණ ගැන. ඉතින් අපිට කියන්න දයනන් මහත්මයා ඔබතුමා මොනවද දැනට මේ කරලා තියෙන නිර්මාණ? මේවා වටිනාකම කොහොමද? මේවා කොහොමද මේ මාකට් එකට යන්නේ? ඒ කියන පිළිබඳ පොඩ්ඩක් විස්තරයක් කරන්න ඕනේ. එකිනෙකට වෙනස් මාතෘකාවන් යටතේ 100කට වැඩි ප්‍රමාණයක් නිර්මාණය කරලා තියෙනවා. එතනින් සුවිශේෂී නිර්මාණ කියලා මට එකක් දෙකක් විශාල ප්‍රමාණයක් තියෙනවා. උදාහරණ විදිහට කියන්න මේ වගේ පියානෝවක් වාදනය කරන ශිල්පියෙක් පුටුවක් මත වාඩි වෙලා පියානෝවක් වාදනය කරන එකක් තියෙනවා. මේක මිලිමීටර් 2 අපි එදිනෙදා භාවිතා කරන පැන්සලක මේක නිර්මාණය කරලා තියෙන්නේ. ඒකට මේක ඉතාමත් සියුම් කැටයමක්. මේක ඉතාමත් අපහසුයි. මේකේ ලොකු වටිනාකමක් තියෙනවා. එතකොට තව තියෙනවා කුරුළු කූඩුවක් නිර්මාණය කරලා තියෙනවා. එතකොට ඒ කුරුළු කූඩුවත් මම විවිධ ප්‍රමාණයේ පැන්සල් වල නිර්මාණය කරලා දෙනවා. මිලිමීටර් 2 එදිනෙදා පාවිච්චි කරන පැන්සලක ඒ කුරුළු කූඩු නිර්මාණය කරලා දෙනවා. හැබැයි ඒක ඇතුලේ කුරුල්ලෙක් පැහැදිලිව පේන්නේ නැහැ. මොකද ඒක ඉතාමත් සියුම්. මිලිමීටර් 2 කියන්නේ. ඊට පස්සේ මිලිමීටර් 3 එක කරලා තිනවා. ඒකේ හොඳ පැහැදිලිව 3.5ක්. ඒකේ පැහැදිලිව ඇතුලේ කුරුල්ලෙක් ඉන්න විදිහට නිර්මාණය කරලා තිනවා. මිලිමීටර් 5 පැන්සලේ මේකේ මම කරලා තිනවා ඇතුලේ කුරුල්ලෝ දෙන්නෙක් ඉන්න. ඒක ඇත්තට මේක ටිකක් ප්‍රසිද්ධ කැටයමක්. ඒක පිටරට නිර්මාණ ශිල්පියෙක් කරපු එකක්. මම එතුමාට උපහාරයක් විදිහට මම ඒව නැවත නිර්මාණය කරා. ඒ වගේ තව තියෙනවා මේ පැන්සලේම නිර්මාණය කරපු බයිසිකල් පදින පාපෙදිකරුවෙක්ගේ කැටයමක්. ඒකත් ඉතාමත් අපහසු එකක්. ඒ වගේම තව එකක් තියෙනවා මෙතන. මේක තියෙන්නේ මේ ඉනිමගක් නගින මිනිස්සෙක්ගේ කැටයමක්. මේකත් ඉතාමත් අපහසුයි. ඕක දැන් කීයද මිලිමීටර් කීයකද? මේක මිලිමීටර් 5. මේක මෙතන තියෙන ලොකුම පැන්සලක තමයි මේක කරලා තියෙන්නේ. ඒක මිලිමීටර් 2ක් කරන්න පුළුවන්. නමුත් මේ වගේ ඒ කියන්නේ මේ ඉනිමගේ දෙපැත්තම නිර්මාණය කරලා තියෙනවා. ඒ වගේ කරන්න අමාරුයි. නමුත් යම් නිර්මාණයක් කරන්න පුළුවන්. මේකේ සියලුම කුඩා දත්තපුවා මේකේ නිර්මාණය කරලා තියෙනවා. ඒ වගේම මේකේ කෝච්චි පෙට්ටියක් තියෙනවා. මේකත් අන්තර්ජාලයේ මේක ඉතාමත් විශාල මිලකට ගිහිල්ලා තියෙනවා. ඒ නිර්මාණ ශිල්පියාගේ නමත් එක්කම මේක සාමාන්‍යයෙන් ඩොලර් 4000ක් 5000කට වගේ මේක විකිණලා තියෙනවා. ඉතින් මමත් ඉතින් ඒ තත්ත්වයට සමාන විදිහට නිර්මාණ මේ වෙනකොට කරලා තියෙනවා. සාමාන්‍ය පැන්සල කීයද ගන්නෙ? මේ පැන්සල මේක ඇත්තටම ඒ කියන්නේ තත්ත්වයෙන් ගොඩාක් දියුණු එකක් නෙවෙයි. ඒ කියන්නේ අපිට මේ ලංකාවට විශාල මුදලක් යන හින්දා මම චීනෙන් ගෙන්නගත්ත පැන්සල් වගේක් තියෙන්නේ. ඒකේ ගුණාත්මක භාවය තරමක් දුරට අඩුයි. නමුත් මම සාර්ථකව ඒ වගේ නිර්මාණ කරලා තියෙනවා. එතකොට දැන් සාමාන්‍යයෙන් මේ පැන්සලක් කීයද කිව්වේ ඩොලර් කීයකට ගිහිල්ලා තියෙනවා? මේ පැන්සල් මේක නම් මේ නිර්මාණය ගිහිල්ලා තියෙනවා ඩොලර් 4000ට 5000ට මේක විකිණලා තියෙනවා. මේ අන්තර්ජාලයේ මම දැකලා තියෙනවා. දැන් එතකොට මේ දැන් කොහොමද මේ මට දැන් ප්‍රශ්නයක් එනවා දැන් අන්තර්ජාලයේ ගොඩක් වෙලාවට දැන් ඔය ඩොලර්
4,000ට 2,000 3,000 එහෙම යනවනේ. දැන් ඒතර පොඩි අදහසක් එනවා කට්ටියට මෙන්න එහෙමයි මේ කියන මේක අපිට දැන් අපි හැදුවොත් අපිට මේකට වෙළඳපොළක් තියනද ලංකාවේ? ඒක මෙහෙමයි. ඒක රඳාපවතින්නේ දැන් ඕනම කෙනෙකුට චිත්‍ර අඳින්න පුළුවන්. හැබැයි මේ චිත්‍ර ඇඳලා ඒකේ වටිනාකම රඳාපවතින්නේ ඒකේ තියෙන ඒ කලා නිර්මාණයේ තියෙන ගුණාත්මක භාවය සහ නිර්මාණය කරන ශිල්පියා කවුද කියන එක මත තමයි ඒකට මිලක් නියම වෙන්නේ. එතෙන්දී ශිල්පියෙක් වශයෙන් එයාගේ නමක් තියෙන්න ඕනේ. එතකොට දැන් මේ නිර්මාණය වුණත් මේක කීප දෙනකොට එක එක විදිහට කරන්න පුළුවන් නේ. එතෙන්දී තත්ත්වෙන් උසස් හොඳ නිර්මාණයක් නම් ඒකට මිලක් නියම වෙනවා. නමුත් ඉතින් අපේ වගේ රටවල ඉතින් ඉතාමත් අපහසුයි මේ ඉස්සරහට ඉතින් යන්න. මොකද එකක් මේ කලාව ලංකාවට අලුත් දෙයක්. ගොඩක් අය දන්නේ නැහැ. සහ කලාකාරයෙක් විදිහට අපේ නම මෙතනින් එහාට අරන් යන්න මේක මේ විදිහට නිර්මාණ කරලා කවදාවත් ඒක ලෝකේ දකින්නේ නැහැ. මේක ප්‍රදර්ශනයක් විදිහට ඒ වගේ දෙයක් කළා එලි දැක්කොත් තමයි ඒ මිල ගණන් වලට සහ හෝ වැඩි මිලකට අලෙවි කරගන්න පුළුවන් මේව නිර්මාණ කරනවා කියලා ලෝකෙට පෙන්න ගන්න පුළුවන් වෙන්නේ මේක මෙතනින් එහාට අරගෙන ගියොත් තමයි. ඔයගොල්ලෝ ආදරය කරන YouTube නාලිකාවක ලෝගෝ එකක් හදලා තියෙනවා. මේක දැක්කම කවුද කින්නමන්ද කියන එක කියන්න ඕනේ නැහැ මම. ඉතින් ඒ වගේ තවත් තියෙනවා ලස්සන නිර්මාණ කීපයක් අපි දාන්නම් තිරේ. තව තියෙනවා ලංකාවේ නිර්මාණ ගත්තොත් ලංකාවේ නෙළුම් කුල්ල නිර්මාණය කරලා තියෙනවා. එතකොට මේක ඩුබායි වල බර්ජ් එල්ලරැප් හෝටලේ තව බුදු පිළිම කීපයක් මම නිර්මාණය කරලා තියෙනවා. මේ වගේ සම්පූර්ණ බුදුරුවක් ඒ වගේම ශීර්ෂයක් තව අපි ඔය ගෙවල් වලින් පාවිච්චි කරන කුකුලා ලාංඡන සහිත පොල් තෙල් පහනක් නිර්මාණය කරලා තියෙනවා. මේකත් එදිනදා පාවිච්චි කරන මිලිමීටර් 2 පැන්සලේ. තව ඊට වඩා හොඳට පැහැදිලිව බලා ගන්න පුළුවන් PV 60ක් පේන මේ වගේ මිලිමීටර් 5 ඒ පැන්සලක් මේ පොල් තෙල් පහනක් කැටයන් කරලා තියෙනවා. ඒතර ඔයාලට පේනවා ඇති මේ එකිනෙකට එකක් වෙනස් නිර්මාණ තමයි මේ හැම එකක්ම තියෙන්නේ. මේ හැම එකකම ඒක ඇතුළට කියවන්න පුළුවන් දේවල් තියෙනවා. ඒ කියන්නේ මේ එක නිර්මාණයක් ගත්තම ඒක ඇතුලේ විශ්ලේෂණය කරන්න පුළුවන් ගොඩක් දේවල් තියෙනවා. ඒක එකින් එක බලන්න ඕනේ. මේ නිර්මාණය ගත්තොත් මේකේ තියෙනවා බැලු බැලමට මේකේ පේනවා වයින් බෝතලයක්. වීදුරු දෙකක් මේසයක් මත තියලා තියෙන්නේ. එතකොට මේ මේසේ කකුල් පැහැදිලිව නිර්මාණය කරලා තියෙනවා. ඊට යටින් තියෙන ලී කොටස් ඒ සියලු දේ නිර්මාණය කරලා තියෙනවා පැහැදිලිව. ඒ වයින් වීදුරු වල ඇතුළට මේ ඇතුළේ සිදුරු පවා ඒ විදිහට නිර්මාණය කරලා තියෙනවා. මේක PV 60 යම් විදිහට පේනවා. නමුත් මේකේ සියලු දේවල් බලා ගන්න ඕන නම් මේ වගේ කාචයකින් හෝ මයික්‍රොස්කෝප් එකකින් තමයි මේක බලා ගන්න වෙන්නේ. ඒකට ඒ වගේම මේ තියෙන්නේ මේක গিitar එකක්. මේ গিitar එකත් මම නිර්මාණය කරලා තියෙනවා විවිධ ප්‍රමාණයන්ගෙන් නිර්මාණය කරලා තියෙනවා. ඒ ගොඩක් අය අහන ප්‍රශ්නයකට පිළිතුරක් විදිහට තමයි මම ඒකට ඇත්තටම නිර්මාණය කරේ. මේක මිලිමීටර් 2 පැන්සල. එම නිර්මාණයම මේකෙත් කරලා තියෙනවා. මේකේ හැම එකකම গিitarයේ තත පවා බලන්න පුළුවන් විදිහට නිර්මාණය කරලා තියෙනවා. එතකොට මේ විශාල ප්‍රමාණයේ තියෙන මිලිමීටර් 5 එකේ මෙතන උඩ තියෙන කුඩා කොටස් 6ක් තියෙනවා. ඒ 6 පවා ඉතාමත් පැහැදිලිව නිර්මාණය කරලා තියෙනවා. මේ මිලිමීටර් 2 පැන්සලේ ඒ පැහැදිලිව ඒ ටික වෙන් කළා නැහැ. නමුත් තියෙන ඕන සියලු කුඩා දත්ත පවා මම මේකට නිර්මාණය කළා. එතකොට මේක හදන්න ඉතාමත් අපහසු වෙන්නේ මේක. ඒකට වැඩි කාලයක් යන්නේ මට මේක හදලා ඉවර ගන්න තමයි වැඩි කාලයක් යන්නේ. එතකොට මේවා සාමාන්‍යයෙන් මට ඉතාමත් පහසුවෙන් නිර්මාණය කරන්න පුළුවන්. නමුත් ඒකට පහසුවෙන් නිර්මාණය කරන්න පුළුවන් වුණාට ඒකට ගුණාත්මක භාවය වැඩි කරන්න ඒකේ අවශ්‍ය දත්ත වැඩි ප්‍රමාණයක් කවලා මේකට වටිනාකමක් දීලා තියෙනවා. ඔබට සමරුවක් දෙන්න හිතෙන්න පුළුවන්. එතකොට දැන් මේ පැන්සලකින් කරපු නිර්මාණයක් මම දෙනවා සමරුවක් අහවලාට කියන හැඟීමක් එන්න පුළුවන්. ඉතින් ඒ වගේ අවස්ථාවක් වුණොත් දයානන්ද මහත්මයා කියන්නකෝ දැන් කාට හරි එහෙම සමරුවක් විදිහට පැන්සලකින් මේ කරපු නිර්මාණයක් දෙන්න හිතෙනවා කියනවා. එතකොට ඔවුන්ට ඒ වගේ නිර්මාණයක් කරලා දෙන්න පුළුවන්ද? ඔව් ඇත්තටම ඊටම සීමිත ප්‍රමාණයක් මම මේ විදිහට නිර්මාණය කරනවා. මොකද මම
නිර්මාණයක් කරන්න ඉතාමත් දීර්ඝ කාලයක් ගන්නවා. මොකද මම ගුණාත්මක භාවයේ උපරිමයෙන් තියාගෙන මම ඒ නිර්මාණය කරන්න මම බලා ගන්නවා. ඒ හින්දා ඒ වගේ නිර්මාණ කරන මේ වගේ මේ තියෙන යම් නිර්මාණයක් ඒ විදිහට කරපු පුද්ගලයන්ගේ නම් ඒ වගේම මොන හරි ලාංඡනයක් හෝ මේ සියලු දෙයක් කරන්න පුළුවන්. නමුත් ඒක අර ඒක කරන මට ඒකට යන කාලය එයාට අවශ්‍යතාවයට අනුව මම නිර්මාණ කරනවා. එතෙන්දී මුදල රඳාපවතින වටිනාකම රඳාපවතින්නේ එයාගේ අවශ්‍යතාවය අනුව. මේ දැන් ඔයගොල්ලෝනේ දැනද මේ සමරුවක් දෙනවා නම් මෙතනට කොහමද මෙතන සම්බන්ධ කරන්නේ? කන්ටැක්ට් නම්බර් කියනවා. මගේ 077යි 517යි 2යි 77යි 2. මිනරල් කූරේද මේක හදලා තියන්නේ මේ නැත්තම් මේ කෑලි අලවලාද තියන්නේ නැත්තම්? නෑ කිසිම ඇලවීමක් මේ කිසිම නිර්මාණයක් අලවලා නෑ. කිසිම ඇලවීමක් කළා නෑ. මේ හැම එකක්ම මිනරල් කූරේ ඉතාම සියුම් විදිහට නිර්මාණය කරලා වෙන් කරලා හදලා තියෙන්නේ. මේක අතරම මේක ප්‍රසිද්ධ එකක් ඔයාලා දන්නවා ඇති ඩ්‍රීම් කැචර් කියනම ගොඩක් අය දන්නවා. මේක ලෝකෙම නිර්මාණ ශිල්පීන් කීප දෙනෙක් තමයි මේ වගේ හදලා තියෙන්නේ. ඉතින් මේ මාත් එහෙම දැක්කට පස්සේ මාත් හදුවා. ඉතින් සාර්ථකයි. මේ වෙනකොට මේ වගේ නිර්මාණ කීපයක් තියෙනවා. මෙතන තුනක් තියෙනවා. මම හිතුවේ දැන් සමහරලාට දැන් මේ කොහොමද මේ දංගලක් විදියට සාමාන්‍ය පුරුවක් මෙහෙම තිබ්බහම ඒ විදියට හදන්න කොච්චර මේකක් වෙන්න ඕනද කියලා ආවලාද කියලා තමයි තාමත් ඉවසීමක් තියෙන්න ඕනේ. මෙතනදී ප්‍රධාන කාරණා තුනක් බලපානවා. එකක් හොඳ ඇස් දෙකක්, හොඳ ඇහැක්, එන හොඳ දෘෂ්ටියක් තියෙන්න ඕනේ. හොඳ එක එල්ලේ බලාගෙන ඉන්න පුළුවන් වෙන්න ඕනේ. මොකද ඇත්තටම අපි දීර්ඝ කාලයක් මේකෙන් බලාගෙන ඉන්නත් ඇස් දෙකට හොඳ නැහැ. ඒකට අපි ටික වෙලාවක් නිර්මාණය කරනවා. ඊට පස්සේ සෑහෙන වෙලාවක් දුර බලාගෙන ඉන්නවා. මොකද අපි දිගටම ළඟ බලාගෙන ඉන්නකොට ඇස් වලට ඉතාමත් අපහසුයි. ඉතින් සමහරව ඇත්තටම අහනවා ඇයි මේ නිර්මාණ මෙච්චර ගණන් එහෙම කියලා අහනවා. නමුත් ඒක ඒ නිර්මාණ ශිල්පියා කොච්චර මේකට මහන්සියක් වෙනවද කියලා දන්නවනම් ඒ ප්‍රශ්නෙට එතන උත්තරේ තියෙනවා අතරම. ඒතකොට මේ අනිත් එක නොසෙල් වෙන අතක් ස්ටෙඩි හෑන්ඩ් නොසෙල් වෙන අතක් තියෙන්න ඕනේ. මොකද මේ නිර්මාණය දැන් මේ උදාහරණයකට මේ දන්වැල නිර්මාණය කරන්න මට දවස් 3ක් විතර ගිහිල්ලා තියෙනවා. ඒකට මේ දවස් 3ක් ගිහිල්ලා අවසාන අධීරයේදී මේකට යම් හානියක් වුණොත් මේක කැඩුණොත් ආයෙ මට නිර්මාණය මේක ආයෙ මුල ඉඳලා කරන්න ඕනේ. මේක සියුම් විදිහටදී යම් ප්‍රමාණයකට ඇලවීමක් කරනවා නම් කරන්න පුළුවන්. නමුත් ඒක කරොත් වැඩක් නැහැ. ඒකේ ගුණාත්මක භාවයක් නැහැ. එහෙම කරලා වැඩක් නැහැ, වටිනාකමක් නැහැ. සහ එහෙම කරන්නත් අමාරුයි. ඒතර මේ දන්වැලක් කරනොත් මෙතනින් අලවන්න අමාරුයි. මොකද මේක මිනිරන්නේ. මේ නිර්මාණය ගලාගෙන යන්න නිර්මාණ ශිල්පයට තියෙන පීඩනය එන්න වැඩි වෙනවා. මොකද මේක මුල් අධීරයේදී මේ නිර්මාණයක් කැඩුනොත් අපිට ශනිකයෙන් තව එකක් නිර්මාණය පටන් ගන්න පුළුවන්. ඒතකොට මේක පැයක් දෙකක් තුනක් හතරක් යන්න නිර්මාණ ශිල්පයට එන පීඩනය වැඩි. මොකද මේකට මිඩංගු කරපු කාලය අපතේ යනවා මේක කැඩුනොත්. එතෙන්දී යම් විදිහකට මේ නිර්මාණය කරලා අවසාන අධීරයේ හෝ මැදදී හෝ මේක කැඩුනොත් නිර්මාණ ශිල්පයට හැකියාවක් තියෙන්න ඕනේ. ඒ පාඩුව විඳලාගෙන නැවත වතාවක් මුල ඉඳලා ඒ නිර්මාණය කරන්න. ඔව්. එතෙන්දී අතන මේක භාවනාවක් වගේ දෙයක්. ලොකු කැපීමක් කරන්න වෙනවා. ඉතින් අපි හුස්ම ගන්න එක පවා පාලනය කරගන්න ඕනේ. භාවනාවක් වගේ තමයි. මොකද අපි මේකක් ඇතුලේ නිර්මාණය කර ඉන්නකොට දැන් උදාහරණයකට මම අර කුරුළු කූඩුවක් නිර්මාණය කරලා තිනවා. ඒකේ දැන් කුරුළු කූඩුවේ වටේට තියෙනවා කම්බි කූරු වගේ 8ක් තියෙනවා. එතකොට ඒ ඇතුලේ කුරුල්ලෙක් නිර්මාණය කරලා තියෙනවා. එතකොට ඒ කුරුල්ලා නිර්මාණය කරන්න ඕනේ අර ඒ 8ක් හදලා ඒක ඇතුලේ මේ දාලා තමයි නිර්මාණය කරන්න ඕනේ. ඉතින් එතකොට අර 8 බේරලා ඇතුලේ කුරුල්ලව නිර්මාණය කරනවා කියන එක ඉතාමත් අපහසු දෙයක්. මොකද මේ තුඩ ඇතුළට දාගෙන ඉන්නකොට අපි මෙහෙම හුස්ම ගන්නකොට මේ හෙලවෙන කුඩාවට හෙලවෙන ඩිංග වුණා ඒක විනාශ කැඩෙන්න පුළුවන් අනිවාර්යයෙන්ම. ඒ හින්දා හුස්ම පාලනය කරන එකේ ඉඳලා ඒක වැඩි දියුණු කරගන්න ඕනේ. ඒක ඇත්තටම මම ඒ ගොඩක් ඒ ගැන අධ්‍යයනය කරලා දැන් මම යම් දියුණු තත්ත්වයක ඉන්නවා. ඒකට මොකද හිතෙන්නේ මේ අපේ දැන් මේ නිර්මාණ ඇගයීම පිළිබඳ ශ්‍රී ලංකාවේ? ඇත්තටම මේක පුළුල්ල කතා කරන්න ඕන දෙයක්. නමුත් අපි මම වචන කීපයකින් සරලව මම කියන්න. ඇත්තටම අපි ලංකාවේ මං විතරක් නෙවෙයි මේ වගේ ගොඩාක් හැංගිච්ච දක්ෂතාවයන් තියෙන කට්ටිය ඉන්න පුළුවන්. නමුත් ලංකාවේ අපි ගොඩක් අය දන්නවා. ඉතින් විග්‍රහ කරන්න ඕනේ නැහැ රටේ තියෙන තත්ත්වය. ඉතින් ඒ වගේ නිර්මාණ ශිල්පීන්ට ඉස්සරහට එන්න ඉතාමත් අපහසුයි. මේ ශාස්ත්‍රයේ ගත්තොත්
මම මේවා අධ්‍යයනය කරේ අන්තර්ජාලයෙන් මම දැක්කා පිටරට ශිල්පීන් සීමිත ප්‍රමාණය. ඉතාමත් සීමිත ශිල්පීන් ප්‍රමාණයක් විශාල ප්‍රමාණයෙන් කරනවා. කරාට මේ වගේ උසස් හැකියාව තියෙන නිර්මාණ ශිල්පීන් ලෝකෙටම කීප දෙනා ඉන්නේ. එතකොට ඒගොල්ලොන්ව මම එතනදී දැක්ක ලොකුම දේ නිර්මාණ ශිල්පියාට වඩා එතෙන්දී රට ගැන කියවෙනවා. ඒකට රුසියානු ශිල්පියෙක්. ඒකට මම උදාහරණයකට සලාවත් පිඩායි. එතුමා තමයි මේ පැන්සල් වල මේ නිර්මාණ කරන අදට ලෝකයේ ඉතාම ජනප්‍රියම පුද්ගලයා සලාවත් පිඩායි. ඒකට මමත් එතුමාගේ නිර්මාණ බලලා මම මගේ හැකියාවන් දියුණු කරගන්න මම මොටිවේෂන් එකක් මම එයාගෙන් ගත්තා. එතකොට එතෙන්දී උනත් අන්තර්ජාලයේ අපි බලපු ගමන් එයා රට ගැන තමයි ගොඩක් වෙලාවට කියවෙන්නේ. ඒකට මටත් ප්‍රසිද්ධියක් පුද්ගලිකව මම එහෙම බලාපොරොත්තු වෙන්නේ නැහැ. ඒක ලැබෙනවා, ඒක ලැබෙයි. නමුත් මට ඒක මම හරි කැමති ලාංකිකයෙක් විදිහට ලංකාවෙත් මෙහෙම දෙයක් කරන්න පුළුවන් අය ඉන්නවා කියන එක පිටට යනවනම් ලොකු ගෞරවයක්. ඕගොල්ලෝ ආසයි කියන පොඩ්ඩක් මේ කොහොමද දයානන්ද මහත්මයා මේ වගේ නිර්මාණ කරන්නේ කියන එක බලන්න අපේ කට්ටිය ගොඩක් කරලා දැකලා නැහැනේ මෙහෙම නිර්මාණ කොහොමද කරන්නේ කියන එක. ඉතින් අපි කැමති ඔබතුමාට පුළුවන් ද පොඩ්ඩක් පෙන්වන්න අපිට මේ නිර්මාණයක් කරන්නේ කොහොමද කියන එක. ඔව්. අපි කරලා පෙන්නන්න. සෑහෙන ලොකු ඉවසීමකින් තමයි වැඩි කරන්නේ. ඔව් ඇත්තටම මේ පැන්සල උල් කරන එකේ ඉඳලම ඉතාමත් බොහොම ප්‍රවේශම කරනවා. මොකද මේ අවස්ථාවේදී මින්ඩන් කුරට යම් හානියක් වුණොත් නිර්මාණය තනිකරම අපිට වෙනස් වෙනවා, කරන්න බැරි වෙනවා. එතෙන්දී පැන්සලක් උල් කරගන්නත් ලොකු කාලයක් යනවා ඇත්තටම. ඔයගොල්ලන්ට තේරෙන්නේ නැති දැන් මේ සමහරලාට පැන්සලක් උල් කරගන්න බෑ අපිට පැන්සලේ උල කඩා ගන්න නේද? ඉතින් මෙතෙන්දී පැන්සලේ උලත් කඩා ගන්නත් ඒ පැන්සලේ තියෙන මිනිරන් කූරේ කැටයමක් ගහනවා කිව්වහම පොඩි සියුම් රේකත් එක්ක ඉස්සරහට දෙයක් කරන්න බලාගෙන මගේ ප්‍රදර්ශනයක් කරන්න මේවා ලෝකෙට මෙහෙම වීඩියෝ එකකින් නෙමෙයි PAV එකකින් බලා ගන්න පුළුවන් විදිහට යම් ගැලරි එකක් කරන්න මට ලොකු බලාපොරොත්තුවක් තියෙනවා. දැන් ලෝකෙටම මොකද ඒ වගේ ඒවා කීපයයි තියෙන්නේ. ඉතින් ලංකාවටත් එහෙම දෙයක් තියෙනවා නම් මම හිතන්නේ සංචාරක ආකර්ෂණයක් ලබා ගන්න මේකෙනුත් පුළුවන්. ඉතින් මම මේ නිර්මාණ කරද්දී මට හොඳ වගේම මට මේ නිර්මාණ කරන එක එපා කරන සිදුවීම් ගොඩක් මේ වෙනකොට ඇති වෙලා තියෙනවා. ඉතින් ඒවාගෙන් පල්ලෙහාට නොයටි අපි ඉස්සරහට යන එකයි කරන්න ඕනේ. ඉතින් මමත් ඒ තියරියම අනුගමනය කරලා මම හිතාගත්තා මම මේක නතර කරන්න ඉස්සරහට කොහොම හරි මේ අපහසුතාවයන් යටතේ වුණත් මම කරගෙන යනවා. දවසක මගේ නම හෝ ලංකාවේ නම හෝ ඉස්සරහට යනවා නම් මම හරි කැමතියි. ඒක ඔයගොල්ලොන්ටත් හැම කෙනෙක්ම ඒක තම තමන්ට පුද්ගලික වශයෙන් ඒක අදාළ කරගෙන කරනවා නම් ඔයගොල්ලොන්ටත් දවසක ලෝකයේ දිනන්න පුළුවන් වෙයි. මම ඔයගොල්ලොන්ටත් ආශිර්වාද කරනවා. කවදාවත් ඒ වගේ හැකියාවක් තියෙනවා නම් යට වෙන්න දෙන්න එපා. මගෙත් මේක ඉස්කෝලේ යන කාලේ ඉඳලා මගේ තිබ්බ හැකියාවන්. නමුත් මට අවාසනාවට ලංකාවේ කරගන්න බැරි වුණා. පිටින් ඊට බාධක ආවා. ඉතින් අපරාධ මගේ කාලේ දැන් වුණත් මම මේක කරගෙන යන එක ගැන මම සන්තෝෂ වෙනවා. ඔයගොල්ලොත් ඒ විදිහට ඔයගොල්ලෝගේ ජීවිතය ජය ගන්න කියලා ආශිර්වාද කරනවා. ඉතින් ඔන්න අපි ඔයගොල්ලොන්ට ඉස්සරම කිව්වා වගේම ඒ නිර්මාණ ශිල්පය අපේ ශ්‍රී ලංකාවේ අපි ආඩම්බරෙන් කියන්න පුළුවන් අපේ නිර්මාණ ශිල්පයේ ලංකාවේ නිර්මාණ ශිල්පය කියලා. ඉතින් දයානන්ද මහත්මයා ගැන සහ ඒ නිර්මාණ අපි ඔයගොල්ලොන්ට පෙන්වනවා. ඉතින් මොනවා හරි දෙයක් ඔයගොල්ලොන්ගේ ජීවිතයට ලැබෙන්න ඇති කියලා හිතනවා. ඒක තමයි අපි බලාපොරොත්තු වෙන වීඩියෝ එකේ. මේ දේවල් පෙන්වපු දයානන්ද මහත්මයාට මම බොහොම ස්තුතිවන්ත වෙනවා අපේ වැඩසටහන උදව් කරාට. ඔයාලට ගොඩාක් ස්තුතිවන්ත වෙනවා. මේ වගේ මාව ගෙදරට හොයාගෙන ආවා. ප්‍රධාන මාධ්‍ය වලින් කරන්න ඕන යුතුයකමක් මේ විදිහට ඔයගොල්ලෝ කරන එක ගොඩක් වටිනවා. මොකද ඒක පුද්ගලිකව මාව ඉස්මතු කරන එක මට බලාපොරොත්තු වෙන දෙයක් නෙවෙයි. මම ඇත්තට මේක කියන්න ඕනේ. නමුත් මේ වගේ දේවල් ලෝකයට දෙන එක ඒක මට ලෝකයට අරන් යන්න අමාරුයි. ඉතින් එතනදී
මට විතරක් නෙමෙයි මේ ලංකාවේ තියෙන ගොඩාක් මේ වගේ අනවශ්‍ය දේවල් අතරේ මේ වගේ මොන හරි වටින දේවල් ඔබලාගේ channel එකෙන් කරලා තියෙනවා මම දැකලා තියෙනවා. ඉතින් ඒ අතරේ මටත් මේ වගේ තැනක් මේ වගේ වීඩියෝ එකක් මම ගෙනත් කරපු එකට මම ගොඩක් ඔබට මොනවාද ස්තුතිවන්ත වෙනවා. ඒ වගේ මම සියලු දෙනාට ආරාධනා කරනවා මෙතුමාගේ channel එකත් එක්ක එකතු වෙන්න කියලා ඉදිරියටත් බලන්න. මොකද වැදගත් දේවල් තමයි සියලු දේවල් ඉදිරිපත් කරන්නේ. ඒක ගොඩක් වටිනවා. මම ඒ ගැන ඔබතුමාට ස්තුතිවන්ත වෙනවා. ඉතින් ඔන්න එහෙනම් ඒ වගේම මේක බලාගෙන සිටපු ඔයගොල්ලන්ටත් ස්තුතියි. අපි එහෙනම් අද වැඩසටහන සමුගන්නවා. අයිබෝන්.